Thank you very much, Dr. Asiri. Hope, on which we all live, with what we see the light despite all the darknesses. Do we have such a hope? Do we have a future? Where are we heading? Will we be able to face global challenges as a country? Does Sri Lanka have a hope? Simply, is there a hope? These are the questions we all have as young professionals in general. For the first chapter of UPA Talks, Is There Hope?, we have invited the best speaker we could possibly have for the topic. UPA Talks, Palamu Digaharumata, Me Gauravani Aradhaniya, Visheshadhyaya Mano Vaidya, Diyanath Samarasinghe Vaidya Thumata. Okay. Thank you for this good gift to me to come and celebrate your first birthday with you, more or less, right? More or less first birthday. And to be called for such events is actually a gift and an honor. So I'm very grateful. Me UPI ke palamu upandina utsavet. Utsave mata katha karanna kiyala thiyenawa. Is there hope kiyana maatrukawat ekka. Me palawini upandine nisa ogullange sangvidhane ganath nikan hituwoth කොහෙද දැන් යන්නේ පළවෙනි අවුරුද්දෙන් පස්සේ බබෙක් හම්බුනම බබා අවුරුද්ද විතර වෙනකොට ඌට ඇරිලා තිනවා මුළු ලෝකෙම කොයි පැත්තට යයිද දන්නේ කොයි අතට යයිද දන්නේ පළවෙනි සුමානේ කොහේ යයිද දන්නේ මුළු 10 විතර වෙනකොට we start getting restricted as our birthdays pass 20 30 Now the age limit for UPA is 35 or something like that, right? Young. This Pahavidravena Kota, now our whole range has started to narrow if you think of your lives. Now you don't have the same flexibility to take up things that you wish that you had when you were five. A potential hungakke wadang vahila. Ganna ba. This it keeps narrowing the scope for change, the scope for new things, the scope for doing things that you have never even imagined 2 years ago. Become less and less. But mama, mage vayasa kiyanne onna. Namuth 70 di karapu hitapu dakapu windapu nathi deyak ada windin naththam. ඒක තමයි මේ 70 යගේ සාමාන්‍ය විලාසය කියලා අපි හිතාගෙන ඉන්නවා. එන ආත්මෙට නේ වැඩ කරන්නේ. එහෙම හිතියොත් වැඩක් නැහැ. එහෙම හිතියොත් වැඩක් නැහැ නෝ පොයින්ට්. If any of us compared to last year aren't enjoying doing experiencing exploring learning things that you didn't even imagine last year lost opportunity lost hitanna poddak gi avurudde hitapuwat nathi deyak ada man bhukti vindinawa karanawa athada balanawa rasa vindinawa da naddha kiyala naththam fail make sure that you don't fossilize hira vela එක එක ගල් වෙලා
ඒකෙම දුවන මේ කම්මැලි එකක් නෙවී ගියොත් හොඳයි. For my subject, I thought I will choose the issue of power. බලය ගැන කතන්දරේ ඉස්දහොප් කිව්වම ඒකත් අර අවුරුදු එකේ බබා වගේ you can talk anything. Can go anywhere. Now I have to limit myself, right? And see, well, what aspect of this do I want to share today and explore today and learn from this discussion today? And I chose power, right? Power and whether there is hope, whether there is hope for a world where even the least powerful, where even the least powerful have or shall have a life free of discomfort, physical discomfort, physical suffering. Mentally is not necessarily only related to power. Powerful people suffer more mentally than people with power, without power. But physical discomfort. එහෙම නැති ලෝකයක් ඇතිවීමට බිහිවීමට අපිට බලාපොරොත්තු තබිය හැකිද? එසේ නොවන. තබිය හැකි නම් සැපක් කියලා මට හිතෙනවා. Therefore, if we try to look at who are the really powerful first as a background, හරි? කවුද ඇත්තටම බලවත්ම සත්තු? මේ ලෝකේ කියන එකේ ගත්තොත් මෙන්න ලැයිස්තුවක් ප්‍රොෆෙෂනල්ස් රයිට් සෑහෙන බලවත් ගරුප් එකක් පොලිසිය උසාවි දේශපාලනඥයෝ මින් එකෙක්වත් නෙවෙයි MCQ හරි මින් එකෙක්වත් නෙවෙයි කියන්නේ අර පස්වෙනි එක හිතාගන්න බැරි වුණාම MCQ හදනකොට ඒකින්ද ඒක හැමතිස්සෙම වැරදි හරි මෙදා ඒක හරි වෙයි සමහර විට maybe the right one professionals let's take the professionals bit first right doctors lawyers and so forth also demonstrating their power in getting into the street and protesting against various things and winning various battles අපි ජය ගන්නවා යම් යම් සටන්. එතකොට අන්න කිසියම් බලයක් පෙන්නුම් කරනවා මේ ප්‍රොෆෙෂනල්ස්ලත් පාරට බහැලා. එතකොට ඒ බලය තියෙන තැනක්ද? ඒගොල්ලෝ පාරට බැස්සම මිනිස්සු වැඩිපුර ගණන් ගන්නවද? සමහර විට ડોක්ටර්ස්ලානේ. හරි. ඇත්ත පව අය නම් පාරට බහින්නේ නැහැ. උන් පාරේ අඩිය තියන්නෙත් නැහැ. එතකොට මේ ඇත්ත පව අය නෙවෙයි වෙන්න පුළුවන්. පොලිසිය, හමුදා ඒගොල්ලන්ට පුහුණු කරපු ක්‍රමයක් තියෙනවා. ඊට එරෙහි වෙනකොට මෙන්න මේ විදිහට තමයි ප්‍රතිචාර දක්වන්න ඕන. කොයි එකටත් ඒගොල්ලෝ ඒ ප්‍රතිචාරෙම දන්නේ. හරි. අතන loss. If you don't respond in kind. Judges, of course, probably have a little more power than we realize. That is why some countries take a lot of trouble to train judges of other countries. Puhunu godai ape judges latat man hidanne wedipura puhunu karanne yam ratawal ekak dekak. E ratawal walin ape judges la puhunu karanawota eka prashnayak kiyala dakinnet na. Mini ratakin ehema naraka ratakin karoth ammo පුපුරයි ලෝකේ රයිට් මේ අය කරුවට ඒක තමයි සාමාන්‍ය හරි අපේ ජජස්ලා අපි තමයි පුහුණු කරන්න ඕන වෙන්න පුළුවන් ජජස්ලා ටිකක් අනිත් අයට වඩා බලවත් කියලා මට හිතෙනවා නමුත් ඊටත් බලවත් හිට අපි දකින දේ දේශපාලන ඒගොල්ලෝ තමයි ඇත්තෙන්ම ලෝකේ ගෙනියන්නේ කියලා ඒගොල්ලෝද ඇත්තෙන්ම බලවත්තු දැන් අපි එතලා බලන්න ඕන මේ අයගේ බලය ආදීස් ද රියල් හෝල්ඩර්ස් ඔෆ් පවර් ඉන් දිස් කන්ට්‍රී ඇන් ඉන් අද කන්ට්‍රීස්
They may be of different shapes in different countries, but generally the same club, right? The me ekakwat neveyidi kiyala. Here is one offer, right? This lot, ඉන්දියාවේ රෝ ආයතන ඇමරිකා එක්සත් ජනපදයේ ආයතන ගොඩයි හරි රහස් ආයතන ගොඩයි චීනේ මොනවද තියෙනවද මන්ද දැන් මේ අය තමයි අර දේශපාලනඥයන්ගේ ඔක්කොම තොරතුරු දන්නේ අපේ when we have a internet of things what did we hear right The Internet of Things collects information about you and and everyone, and they know what you're like even when you're in the toilet. Ethanath Internet of Things ekeng balang innawa record wenawa. Samahara camera, samahara audio vitarai. And they get recorded under each of your names. When suddenly you become a minister, they can pull out information that. You don't know about and you have forgotten adi me manda kiyala avurudu 20k issela toilet ekey mehema hiti hari meka den eli karai hari oya toilet ekey karapu api gawa thiyena under each of your names separately accessible that is power that is huge power hari kaata de gol uttar denne indiyave raw ayatane पालने करान नरेंद्र मोदी तो बोलने में है मोदी क्या ना तुम बोलने अरे खाट दम उत्तर देने who do they answer to with this enormous amount of information through spying and surveillance that they have at their control and nobody knows who is answerable including themselves right suddenly governments change but this secret service people don't change well in some countries they are attacked and removed and so forth but in most countries they remain me gollo the ඊටත් එහා જાතියක්ද or is the controlling power beyond this slot as well obviously I'm putting it here because I think it is right who are they who own all these other categories to whom these others are answerable well not answerable but who are actually controlling what they do oy man kiyapu okkoma jaathi aya oy yata pinthura tike inne and the answer is yes right that global control is now in the hands of 20 or 30 individuals maybe less what they decide friends is what you and I have to accept we can't reach them everything is theirs right everything is theirs and they don't actually occupy the same space that we do in this income or wealth distribution the extreme has gone to such a degree that in human history this has never happened before අපිට ඒක අමතක වෙලා අමතක වෙලා නෙවෙයි අමතක වෙන්නේ තියා දැනගෙන තිබිච්ච එක අපි දන්නේ නැහැ හරි මේ graph එකේ දැන් යන විදිහ graph එකේ shape අපි මෙතන මේ log scale එකක් ගත්තත් මේ අතර මේක තියාගෙන අපි log scale එකක් ගත්තත් දෙකේ පාදයට
ඒත් මේක යයි පොල් ගස් දෙකක් තුනක් උඩට අන්න එහෙම ලෝකයක් තියෙනවා අන්න එහෙම ලෝකයක් right in that world ඒ ලෝකේ මොනවද වෙන්නේ කියන එක ගැන අපිට ඔය අර එක එක කමියුනිසම් මාරක්සිසම් හරි තුලින් තේරුම් ගන්න හෝ ඒවත් තුලින් විසඳුම් අවශ්‍ය නම් විසඳුම් හොයාගන්න හෝ බෑ ඒව අදාළ නෑ මේ සීන් එකට හදපු න්‍යාය නෙවෙයි මේ වෙනින් එකක් අපි ඉන්න ලෝකේ දැකපු නැති හිතපු නැති වෙන්න බැරි අමුතු අස්ප ලෝකයක් which is the control by people who have just got bags and bags of money and don't know what to do with it other than competing with each other නැත්නම් මේ සල්ලි වලින් කරගන්න දෙයක් නැහැ මොනව කරන්නේ හරි කන්නේ now how has this been brought about දැනගත්ත කියලා අපිට කරන්න දෙයක් නැහැ හරි ඉතින් අපි හිත හැකි හිතත හැකි can speculate we can see manifestations of that mega thing even in the small world that we occupy but not much we can do about it ekak vei control the media and you control people's minds me rate vitharan neve ape rate nan there is only one real major newspaper group that controls all our minds in some countries they have 4 or 5 major newspapers but they still control in the same way පහක් තිබුණත් වැඩක් නැහැ. හරි. මෙන්න එකයි. හරි. ඉංග්‍රීසි සිංහලයි දෙමළක ඊට ටිකක් විවිධයි. ඒගොල්ලන්ට ඕන එක තමයි හදන්නේ අපිට. සෝෂල් මීඩියාත් ඒගොල්ලන්ගේ. මාධ්‍ය හතරක් තියන්න. එකිනෙකා එක්ක තරට කර තරඟ කර. ඒත් එකයි. ඒත් ලොකු වෙනසක් නැහැ. මාධ්‍ය තුලින් අපිව පාලනය කිරීම විශේෂයෙන් සෝෂල් මීඩියා තුලින් because what the social media do is make us think this is what everybody else like me thinks මෙන්න මම 90%ක් හිතන්නේ මේ විදිහට එහෙනම් මමත් ඒකේ ඒකේ අයිතිකාරයෝ තමයි දන්නේ ඒ 90% හැදුවේ කොහොමද කියලා හරි ඒත් එක්කෙනයි දෙන්නයි අර විසින් එකෙක් හරි හැමෝම හිතන්නේ මේකනේ ගංජා මරුනේ එක්ක ගංජා නීතිගත කර මෙන්න අපි ඔක්කොමලා කියනවා අපේ ආයුර්වේදකනේ අපේ ආයුර්වේද ගංජා උන්ගේ ආයුර්වේද හරි උන්ගේ තෙල නමුත් හැමෝම හිතන්නේ මේකයි කියන එක හිතෙව්වට පස්සේ සෝෂල් මීඩියා සෙල්ලමින් හෝ විජ්ජාවෙන් ඊට පස්සේ ඒක අපේ තෙල වෙනවා. අර ඇතිතන්නේ මේ ඇතිතන්නේ මා ඇතිතන්නේ එකම නැත්තම් මං සාමාන්‍යෙක් නෙවෙයි. I have lost it. I don't belong here. Right? ඉතලෙසි අපි මේකට අනුගත වෙලා ඉන්න එක කියලා. මේක මං ඉස්සෙල්ලා කිව්වා. හරි. අහවල අපේ රටේ ජනාධිපති හෝ අනිත් රටේ ජනාධිපති හෝ අනිත් රටේ අගමැති හෝ හිතන්නේ මොකද්ද කියලා එයා හිතන්නේ ඉස්සෙල්ල මේගොල්ලෝ දන්නවා. ෆෝන් එකක් ළඟ තියෙනවා. එයාගේ බිරිඳ එක්ක කතා කරනකොට ඒක අහන් ඉන්නවා. ෆෝන් එක ඔෆ් වුණත් කවුරුවත් නැතුව රහසේ ගිහිල්ලා කරන සමහර දේවල් තියෙනවනේ. එක එක බලධාරීන්. අරගොල්ලෝ දන්නවා. හරි. අඩු ගානේ ඔඩියෝ රෙකෝඩ් එකක් තියෙනවා. වෙලාවට ඇදලා ගන්න. එවන් බලයක් තියෙන ඇට මහ කජ්ජක් නෙවෙයි ලෝකේ පාලනය තමන්ගේ අතට ගන්න එක. අරගෙන. හරි? අපිට දෙනවා මායාවක් අපි ස්වාධීනව දේවල් තීන්දු කරන අය කියලා. නමුත් හොඳයි ඉතින් අවුරුද්දක් දෙකක් එහෙම ඉඳලා හිටලා අපිට චාන්ස් ලැබෙනවා. නමුත් ඊට පස්සේ ආයෙත් අර සිස්ටම් එකට ඒ ක්‍රමයට අනුගත විය යුතුමයි. ඒ මදිවට
අපිට අපේ යූපා යූපා ආයතනේ දැන් මම මේක ගැන සන්තෝෂ මට ෂුවර් පුද්ගලයෝ ගැන මම දන්න හින්දා මේ කියන්නේ මට ෂුවර් මුන්ව හදලා තියෙන්නේ මල්ටිනේෂනල් කම්පැනි වලම තවත් හස්තයක් හැටියට නෙවෙයි කියලා ඕගොල්ලෝ එහෙම ඒවා තමයි හදන්නේ පරිසරය රකින්න කියලා හදන්නේ පරිසරය විකුණන්න සෙට් අයවත් අරගෙන එකක් දෙකක් අනිත් ඒවා හොඳයි අපි දන්නේ නැහැ කොයි එකද කියලා අපේ රටේ ආර්ථික සමාජ සාධාරණය වෙනුවෙන් වැඩ කරන්න දාන්නේ අරගොල්ලන්ගේ න්‍යාය පත්‍රය කරන අය අනිත් පැත්තේ තියෙනවා අපිත් දැන් යනවා බොක්කින් මේකේ අපිත් සමහරවිට මේවට අහුවිච්ච කාලයක් තිබුණා ඇත්ත කියලා හිතා මේ විදිහේ අපිව අපි තමයි මේකේ කියලා පෙන්න සතා නෙවෙයි සත්තු හදලා අපිව කන්න දාලා තියෙනකොට අරව අරුමයක් නෙවෙයි මේ සිදුවීම හරි අරුමයක් නෙවෙයි සහ ඒ මදිවට තොපි හැප්පියන් ගහ ගනින් මරා ගනින් හරි අර උඩතලයේ උන්ගේ එහෙම ඒව නැහැ ඒගොල්ලෝ ඉන්නවා හරි ඕගොල්ලෝ මරා ගන්න සිංහල දෙමළ මුස්ලිම් ක්‍රිස්තියානි මෙකී නොකී ඔක්කොමලා හප් හප් ඉන්නවා මුස්ලිම් බෞද්ධ ඒක තායිලන්තේ දූපතකක් තියෙනවා මයන්මාර් වලත් තියෙනවා ශ්‍රී ලංකාවෙත් තියෙනවා එකම ක්‍රමවේදේ ඉන්දියාව පුරා අනිත් ඒවා තියෙනවා එතකොට අර එක එක දාපු අපිව කන්න හදපු ආයතන ඕනත් නැහැ අපිම එකිනෙකාව කා ගන්නත් එවන් කණ්ඩායම් තියෙනවා ආගම් නියෝජනය කරමින් ජාති නියෝජනය කරමින් අරුංග නියෝජනය කරමින් වේලාවට හැප්පියන් අනිත් උන් එක කියලා රෙඩිමේඩ් හැප්පෙන් නෝ සෙට් එක හිතා මතා කරන ව්‍යාපාරයක් විධිමත් සංවිධානාත්මක ලෝකේ තියෙන ලොකුම වටිනම දේ ධන ඊපැයීම කියන එක. ඒක හරිනම් ethically that is the highest value. කොමිතින් සල්ලිනේ හරි. ඇයි වගේ කරේ? නැති මට ගාණක් හම්බුනේ. එහෙනම් ඕකේ. එතකොට දර්ශකය දැන් ඒක බවට අපේ ඔළුවල හදලා රෝපණය කරලා පැල කරලා වතුර දාලා දැන් හැදිලා. සල්ලි නම් දැන් එතික්සා ඕකේ. මේ වෘත්තිකයෝ ඇතුළුව. හරි. වෛද්‍ය වෘත්තිකයෝ. නීතිඥ එක එක වෘත්තිකයෝ. හරි. අපිට යම්කිසි කම්පැනි එකකින් කියනවා නම් මෙන්න මේ බේත ලියපිය කියලා. ඒක ලියන එක අවුලක් නැහැ. හරි. ඒක වරදක් නැහැ. අපි අවුරුදු කීයක් මාන්සි වුණාද දොස්තර වෙන්නේ? ඒකින්ද කමන්නේ. හරි. දැන්වත් කීයක් හරි හම්බ කරගන්න බැරිද? හරි. මොකටද නැත්තං අර මැරුණේ? හප්පල ඊට පස්සේ අපි සාමදානි කරන්නත් උන්ගේ මුන් දානවා. කවදාවත් සාමය ඇති නොවන විදිහේ සාම ඇති කරන්න. කවදාවත්. රයිට්ස් වෙනුවෙන් හැමදාම ෆයිට් කරමු. පැටි දෙනවා. අපේ වෙලාව ප්‍රශ්නයක් තියෙනවනේ. මම යන්නම්කෝ. ඉතින් මේ අරියාදු හැප්පිලි බෝම්බ පිපිරිලි සීන්. ඒක තමයි ක්‍රමය කියලා. ඕකේ. ඊට පස්සේ මේවා
හරි ඊට පස්සේ මේවා ඉඳලා හිටලා වැරදිලා අර උඩතලයේට කිට්ටුවත් සමහර අය මේවට ඉලක්ක වෙනවා නමුත් ඒ වැරදිලා ඒගොල්ලෝ ඉලක්ක කරන්න හදන හෝටලයක අහම්බෙන් හිටියෝ होटल वरदीट आई तिंद अरे पलियकट गीयोत्ते हेम बोमदा अन्न कोच्चि कडे कटुआ पिटिय मतगनी ए नगर वल अडुम धनय तीयन पल्ली मे पिपुरुवे इट मीटर पंसियाको किलोमीटर देखा कतुलत तीयन इट वाला धनम ඒ අඩවියේ අඩුම ආදායම් අය වැඩිපුරම යන පල්ලි තමයි පිපිරුවේ. මේකෙත් සිතාමතා අපි හුඟක් අයට හවල් අයට රිද්දන්න ඕනේ නැහැ. හරි. කබෝ ඉන්නවනේ. හරි. ඒ ඉෆෙක්ට් එක ගන්න අඩු වටිනා ජීවිත දාත හැකි. අරුම මොකටද මරන්නේ? मटना एक तेरुने कोच्ची काड़े ऐ कटुआ पीटिए पोश पल्ली नद पट्ट प्रोश नाउ क्वेश्चन इज दिस आवर बेसिक नेचर एंड आर ऑल दीज थिंग्स हैपनिंग बिकॉज our inherent nature is to try to dominate, try to destroy the other, try to become number one, try to compete, and never mind the consequences. And these people are only succeeding in bringing out our inherent nature. This is how we are programmed. 99 point something percent of our genes are for violence and fighting and killing each other. Ne? Which comes to our subject, right? Then is there hope? Is there hope, friends? Emanang apita ara බලය අඩුමායට අඩුගානේ විඳවන දුක් විඳවනම ජීවිතයෙන් ගැලවීමට සැලසුවේ හැකි ලෝකයක් අපිට හිතන්න වත් ඉඩක් බලාපොරොත්තුවක් තබාගත හැකිද? ඒතර බලනකොට මේ බල ලොකු තඩි බල ඒවත් එක්ක ෆයිට් කරලා පොඩි අය දිනපු කතන්දර අපිට මතක් වෙනවා. He can recall situations where Goliath is slain by David, or Achilles is knocked in his heel, Achilles tendon, right? Or the Lilliputians manage to tie down the person they see as a giant. Unfortunately, these are all from mythology or fiction. Now the question is, can you now address and try to make a better world in which all these elements are working for nasty goals? Especially the ruling cabal. අර අපි කියපු අර 20-30 දෙනාගේ සන්දානේ ඇතුළුව. ඊට පස්සේ එයාගේ හෙංචයියලා ඊට ළඟ ඉන්න ඊට සැලේ හරි අන්තිමේදී උඩ 100.1 පමණ ඉස්සර 100% කියලා කිව්වා. The 1%. Now the 1% is not so relevant. The 0.1%. හරි ගෝලි ජනගහනේ 0.1 උත් සෑහෙන ගාණක් බිලියන 7 හෝ 8 සියර දශමික ගණන් හදලා බැලුවොත් එතනත් ඉන්නවා සැලක යුතු සංඛ්‍යාවක්.
can we possibly change these controllers? Can we possibly make them different? Especially if their genetic makeup is also telling them, don't මගේ වෙලාව ඉවරයිද කොහෙද බෙල් එකක් ගන්න නෑ ඉවරනේ හරි is telling us to be nasty හරි maybe it is possible but unfortunately they are out of reach right they are not within reach නැත්තම් අපිට කියා දෙන්න තිබුණා ඔය ජීවිතේ කබල් මචෝ කියලා කබල් ජීවිත මොනවා කරන්නද මේ සල්ලි ගන්නේ අය මගේ ස්පෝර්ට්ස් කාර් එක මං යවනවා අභ්‍යවකාශයට ඉමේජින් අනේ හී ස්පෝර්ට්ස් කාර් හී හැස් සෙන්ට් ටු මාස් එහෙම කියන ගොබ්බියොත් හෝ ගොබ්බියොත් ඉන්නවා අනේ පවුමුගේ මුලේ සයිස් එක කියන්නට හරි මේකද මූට මතක් වෙන්නේ කියලා මේ මහා සුපිරි ලංක ලෝක අංක 1 හෝ 2 ධනවතට අනිත් උනුත් මේ වගේද හරි විපත් මේ බලධාරීන්ගේ යටතේ ඉන්න සෙසු අයට නෙවෙයි එයාට මොකද තුමන් මේ බල අයගේ අනසකට යට වෙච්ච අයගේ විපත ගැන කියන්නේ. නමුත් අරකට වෙන්න පුළුවන් සමහර විට. මුන්ටම මොකද උනේ කියන එක. බලපිය කියලා. But of course we can't reach them to help them open their eyes to the reality that they occupy. We can't reach them. තවෙකෙක් ඉන්නෝනේ මේසේ පුංචියට කැම නැතුව එතකොට තමයි මගේ එක මට හූල්ලන්න. නැත්තම් මේකේ සැපක් නැහැ. හරි? ඒකයි කොනකෙක් කෙනෙක් ඉන්නේ. ඒක ඌට පෙන්වන්න බඩු නැත්තම් වැඩක් නැහැ මේවයි. එයා ඉන්නෝනේ. So friends, the question is, can us move away from placing power, money, competition, and try to enshrine justice, kindness, ethics, and the like, and cooperation? That is the question. Do we have to fight our genetics? Fight our genes to use a layer of civilization through which to train us to overcome our genetic predispositions. අපිට එහෙම කරන්න වෙනවද? සහ පුළුවන්ද? හරි. Now the question is, is that our genetic predisposition ape atta janawala tiyenne oy kiyena apita peena magula da me wata pitade ne neveida hari ekko api ita wenas jaatiyadda api ape jana wage mage hari අපිට සැප දැනෙන්නේ සනීප දැනෙන්නේ කාගෙන් හරි ගලවගත්තම මොකක් කරද? හරි ගැලෙවා කියලා දත්. ඒ කාට හරි යමක් දුන්නමද? ගෙදර ගිහිල්ලා වුණත් පස්සේ මතක් වෙලා සනීප ගතියක් දැනෙන්නේ මේ කොයි එකේද? මොනවද අපේ ඉන්ස්ටින්ක්ස් කියන එක? අපිට කොටලා තියෙන හැඟීම් ටික එව බැලුවොත්ින් මේ අපි කියන එක නෙවෙයි බොහෝ විට අර
අයහපත් වෘත්තිකයත් ලෙඩාගෙන් සූරාකමි. ගෙදර ගිහින් සන්තෝෂෙන් ඉන්නම නෙවෙයි. අටපිරිකර ගොඩක් දෙන්න ඕනේ ඒක කවර් කරගන්න. එක්ක විශ්‍රාම ගියාට පස්සේ තව තව එක එක දේවල් කර කර ජප කර කර ඉන්න ඕන අරව මකන්න. මැකෙන්නේ නැහැ හැබැයි මනසේ තියෙනවා. එහෙමනම් ඒක තමයි ඇත්ත අපි. අවුරුදු එකේ එකහමාරි දෙකේ දරුවෝ බලන්න ඒගොල්ලෝ සාධාරණ මෙමෙ අපි පොවන් ඉස්සෙල්ල එක එක මගුල්. ටීවී එකෙන් එහෙම උගන්නන්න ඉස්සෙල්ල. සාධාරණ එකද ඒගොල්ලන්ට ස්වාභාවික කියලා පේන්නේ අසාධාරණ එකද? හරි. මාළු ටැංකියක් තියෙනවා. පාංකැලක් දැම්මම මහ මාළුව කනවා. තඩි එක. එක වයසේ. එකෙක් මේ සයිස් එකෙක් මේ සයිස්. අරු කාල ඔක්කොම. පොඩි ළමයා වුණත් අර පොඩි කන්නේ තිය කාට දෙන්න ට්‍රයි කරනවා. බලන්නද? අපි ට්‍රේන් කරන්න ඉස්සෙල්ල දරුවන්ගේ ලියවිලා ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? අපි කොහොමද මේ දුෂ්ට එක සමාජීකරණය තුළින් මිනිස්සුය යහපත් කරන්නේ කියන එකද ෆයිට් එක? යහපත් එක වහපු එක කඩන්නද ෆයිට්? හරි, හැමෝගෙම 10%ක් විතර ඇති ඔහොම නැති උන් අයිති කරගෙන ලෝකේ. We are being forced to suppress all the nice and good and pleasant and decent things that our genes contain. Our genes contain a lot of things. But we are now being made to suppress all that. මෙන්න ඔයගොල්ලෝ අපි kindness is ingrained. සත්තුත් ඉන්නව එහෙම. බල්ලෙක් ඉන්නව ඌ අර බේකරියෙන් බස් මේ පාංගෙදී හොරකම් කරගෙන ගිහිල්ලා ගෙදර ඉන්න පොඩි එකාට ගිහිල්ලා කෑල්ලක් දෙනවා. උන්ගෙන් පැවතිලෙන ජාන සෙට් එක නෙමෙයි අපිටත් ඇවිල්ලා තියෙන්නේ. හන්ට ගැදර කාලේ අපිට සිද්ධ වුණා එකට ඉන්න එකිනෙක රකින්න නැත්තම් අපි ඉවරයි. අදත් නැහැ. මේ පහුගිය අවුරුදු 10,000ද කොහෙද අපේ ජාන වෙනස් වුන්නේ නැහැ. අපේ සමාජ සිස්ටම් එක වෙනස් කර ජාන වහ ගන්න. අවුරුදු මිලියන ගානක් හොයිට ආසන්න කාලෙක හදපු හැදිච්ච පරිණාමය වෙලා ඇතිවෙච්ච ජාන ටික අපිව වහගෙන ඒව වහන්. මහකැජ්ජන් නෙමෙයි අපිව අපි අඳුර ගන්න ඕන. හරි, අපිව දකින්න ඕන මොක්කුද අපි කියලා. ග්‍රීක්කාරයෝ ගොඩක් දේවල් ලෝකෙට දුන්නා. හරි, this is what the temple of Apollo has at the top. බලපිය තමන් දිහා කියලා. හරි, අර දුක එකේ ඉන්න ඕන නැහැ. දුක එකේ ඉන්න ඕන නැහැ කෝටි ගණන් තියෙන කෙනා වුණත්. හරි, ඊළඟ පද දෙකේ ඉතුරු ටික කියනවා අපිට. ඒ යහපතත් බලධාරියාගේ යටතේ ඉන්න උන්ට නෙමෙයි එයාටත්. So friends, there is hope because this is what we are and what we have to do is to suppression of our humanity. Let the real human emerge. That is what we are. Hari, eka yata karala kala habai then that ruling set, the ruling sect
has now gone beyond, this is the pessimistic corner of this, has now gone beyond human control. Now the cabal is corporate. They're not human entities. They have replaced the human entities, or they are replacing the human entities. They have taken over, right? We are all enslaved, right? Working for another sector that is not real. It's not real. It's abstract. There's no such thing as the Ceylon Tobacco Company or British America. There's nothing like that. It's just an abstraction. But they have power. Right? They have power and they have rights like you and I. But they can't control it with ethics, feelings. ඒව දීලා නැහැ නීතිය මේ මේ නීතියෙන් අපිට ඒව දාලා බලෙන් ඒව පවන්න බෑ හරි බලෙන් ඒව දාන්න බෑ අර ටික තියෙනවා chief executive of this setup is as powerless as the rest of us he can't change the course of that entity He can just carry home a large amount of money which he can't spend in his lifetime or in the next 100 lifetimes. But he can't change the course of that entity. I say he, which is not my normal way of just literally say, but all these people are 99% men, 99% white males. There are others also who are very rich, but they are not in the club of controllers. So this is what they will do. They already enslave, especially those who are their agents. Those who are paid by them, those who are paid surreptitiously to do their needs, but pretend that they are against them or unconnected. Untatte tikama tamai. Unwa pawichchi karala hapala hapala ara samahara modiyo hapanni bulat e wage manusyan hapala tuk gala illeda wisi karana. Ita passe u mokekwat neme. හිටපු ඇමති හිටපු ජනාධිපති තඹයකට ගන්න දැන් පාවිච්චි කරන්න පුළුවන් නම් ගන්න හිටපු CEO දැන් භාවනා කරනවා හරි වහ ගන්න දැන් තුක් ගාලා ගහලා හැබැයි අසං කරලා තියෙනවා ජොබ් ගන්නකොට මේ එකක්වත් ඔයාට non disclosure ඔයා මේවා කිව්වොත් එහෙම බැරි වෙලාවත් උඹව නැති වෙන්න නඩු දාලා ඉතින් සල්ලිවලටනේ වැඩ කරේ ඉතින් ඒ ටික ගන්නට උ කැමති නැහැ. ඒකින්ද හොඳ කම්පැනික් නේ අපි හිටියේ නේ. කොච්චරද ජොබ් දෙනවද? කාර් වල දුම් වලින් කී දෙනෙක් මැරෙනවද? ඒ වගේද අපේ කියලා අරක කිය මැරෙන කම්ම ඉන්න වෙනවා මේ Tamange ඇතුළේ යන දෙගිඩියාවෙන් ගැලව ගන්න බැරි පට්ට දුකක පට්ට දුකක හරි හැබැයි පාලකයා යා නෙවෙයි පාලකයා අර අනිත් ව්‍යුහ ඒවා ආත්මයක් නැහැ අපිටත් ඇති ආත්මයක් නැහැ ඒවට හැංගීම් නැහැ ඒ අයත් එක්ක අපිට තියෙන විසඳුම් අර අර मनुष्य सेट के तीन विष्णु ने वे मुनादेना मैं कभी तो साक्षात चाह बच्चे दी अभी तो गत है कि मुनादेना आप इतना बोलो अंकित
හරි එක මේ අපේ මනුස්ස එකේ ජීවත් වෙමු මනුස්ස කෑල්ල අපිට ඉඳ තියෙන තැන්වල අපි ජීවත් වෙමු අපේ ඇතුලේ හරි මුන්ට ඒක පාලනය කරගන්න පුළුවන් ඒකත් පාලනය කරලා තියෙන 90 නමුත් ඒක මතු වෙන වෙලාවල් තියෙනවා एक एक मिनट अलग टू फॉर एग्जांपल पर्सन्स आईक्यू इंटेलिजेंट कोशंट अभी बुद्धि मानिन एकाक आईक्यू एक अभी उत्पत्ति अरांगेने कट लबेन समाजें लबेन उत्पत्ति सिट देमाउपियांग अरगोलांग मेगोलांगें लबेन पोषणे अनेक में आईक्यू एक लबा උපාංග එකට ගොඩක් වැඩි තැනකට ගේන්නත් ගොඩක් නෙමෙයි යම් සීමාවන් තුල එක්ක අඩු තැනකට ගේනවා. එතකොට අපි කොටලෙන්නේ තෝගේ IQ එක 120යි කියලා. තෝගේ IC 110 130 අතර වෙන්න පුළුවන්. අර ඊටු ටික සමාජය හැදලා දෙනවා. අපේ potential එක is not only about IQ, it's also about EQ. अभी इमोशनल क्वेश्चन मे एक मनी नो अरे मनी नाम हे उन्नकट बट द अभी अनी आयट क्वच्चर संवेदी द मनुष्य हटियट एक उत्पत्ति अरंगण तलला चुरपर नतिकर समाज के एक बहिनवा एक नड़कल उड़टगन समाज के एक पड़ीवेनवा සමාජයෙන් වුණත් ඒක අපේ කාලා තිබුණා නම් ඒත් අපිට තනියම පුළුවන් අපේ තියෙන විභවයේ උපරිමය දක්වා I want to add another Q which is the MQ our moral quotient හරි moral quotient එක නැති කරලා තියෙන්නේ අපි අපේ යහපත්කම හරිවැරදි බව मोरल गीने के सिंगल वचन अरे सिंगल वचन मोरालिटी एक हरिदे किरीम एक अभी अरंगने के उड़ गेनिया पुलवा पल्ले हट गेनिया पुलवा मे वा अपे अतट गान गियन के एक अरे यो आई क्यू ई क्यू एम क्यू एनी अदर क्यू अरे एक इत पे अनीत किरीमट इदेन खंडायां वटपिटावन प्रजावन समाज गम्मान यहलु मित्रु हाउल यूपा ला हदन अरे एक अर दन एक वजमेन इद हदन वातावरणीय अपिम एक गोडनांग क्रमा हित है अरे चीफ एग्जीक्यूटिव गई नाम ब्रिटिश अमेरिकन टोबैको एक टोबैको वितरक्त नरक एक उदाहरण अरे एक तम नरक अनेक कंपनी वाले इससे उगन पुए का है भाई කිලමට හිතේ. ඒකින්ද නරක තමයි. ඒක පට්ට නරක. ඒකේ වැඩ කරන මිනිස්සයා කොහොමද ජීවත් වෙන්නේ? විශ්‍රාම ගියාට පස්සේ. එයාගේ මිනිස්සකෑල්ල මරන්න සාර්ථකුනේ නැහැ කම්පැනිය. එයාගේ කය අයිති කරගත්තා. කම්පැනිය सिगरेट उरण मनुष्यंगे खाया आईति करेगा खाना अंत कंपनी अतर लिवे मत सिगरेट उदाहरण टीका एनवा मुख देखते कुड़का वेड कर पुणे सर करबु दादा बेरी दुष्टे व मंग दान नहीं सर भाई अपिट
මේ පුද්ගලයා මේ තන හිර කරපු එක කාලා තියන්නේ උගේ කය නෙවෙයි ඒ සිගරට් බොන උන්ගේ මුගේ කාලා තියන්නේ මනුෂ්‍යත්වයේ බොක්ක හදවත යහපත්කම ඌ නැත්තට නැති කරලා අර කෙල ගහලා දාපු එකව පාවිච්චි කරලා පාවිච්චිලා තුක් කියලා තාමතු රකින්න ඕන කම්පැනි දැන් ඌ ගැන දුක හිතන්නකෝ උන අපරාධයක්ද මූට කරේ කියලා උන් නෙවෙයි හතුරු හරි විනාශ කරලා උන්ගේ කම්පැනි විතරක් නෙවෙයි සමහර දේශපාලන පක්ෂ සමහර කණිතේවට වඩා අන්තයි බොරුවෙම මිනිස්සුන්ව ගෙනියන පක්ෂ කම්පැනි උදෙසාම කම්පැනි වලට විරුද්ධයි කියලාගෙන හරි මොන දුකක්ද මේ මේව මනින්න මේ අපිත් ආරගෙන දෙන්නේ මොකකාරයි මනින්න හොඳ මිම්මක් තියෙනවා ඒ තමයි මගේ ඉන්ස්ටින්ක්ට් එක මට මොකක්ද මගේ ඥාන වලින් දාපු හැඟීම් එක දැනෙන්නේ මට ගෙදර ගියාම මේවයින් අයින් වෙලා විනාඩි ටොයිලට් හරි ටොයිලට් උදාහරණ ගියානේ ගියාම හරි Tamanට ටිකක් නිදහසේ ඉන්න පුළුවන් තැනක් තියෙනවා නම් ගෙදර අනිත් අයගෙන් බේරිලා මං කරපු වැඩේ ගැන මොකද්ද මට හිතෙන්නේ අරුංග මං ඇඳුවා නේද කියලා එඳ මල්ලි අපේ එකේ කියලා අර ගෙල්ලු ටික අරන් රැග් කරපන් කියලා බල රහිතම පරිසර වලින් එන කෙල්ලු ටික අරන් බලවත් කෙල්ලු නෙවෙයි උන්ට වෙන නමක් ගහලා ලේබල් කරලා අයින් කරනවා නමුත් ඇත්තෙන්ම බල රහිත කෙනාව මරනවා නොමර මොන කරුමයක්ද ඒක තනියම ඉන්න වෙලාවට දැනෙනවා හරි නෑ නෑ අපි කුප්පි දාලා උදව් කරනවානේ උන්ගේ ජීවිත කෑවේ නැත්නම් උන්ට කුප්පි ඕනේ නෑ පාඩම් කරන් නොදී කුප්පි දානවා පුළුවන් නම් ෆේල් වෙලා වරෙන් කියලා එතකොටවත් මම මුන්ව යාළු කරගන්න පුළුවන් කියලා නැත්තම් මට බෑ මේ නොපෙනෙන කෝපරේට් ඒජන්ස් ලවත් අපි දකින්න ඕන හරි නොපෙනෙන නිදහස් අධ්‍යාපනය රකින්න ඕන කොච්චර හොඳට කරනවද කිව්වොත් ඒ රැකිල්ලේ උත්සාහය සහ ව්‍යාපාර සහ වැඩපිළිවෙල නිසා සල්ලි නැති මිනිස්සුත් බලනවා කොහොමද මගේ දරුවා ව්‍යාගානේ ප්‍රයිවට් තැනට කියලා මේක ගඳ ගස්සලා ඒක දුප්පත් උන්ට කබ්බොන්ට කටුවා පිටිය පල්ලිය වගේ හරි මොකද අපන් එතෙන්ට පොඩ්ඩක් හරි උඩට ගිහිල්ලා සල්ලි ගවාගෙන යන්න පුළුවන් නම් ඒක ඉතුරු කරලා මේක කාපන් උන්ට විභාග පරක්කු කරපන් මො අනික is actually to look for the economic solutions lots of things go into that and this is not the time to expand on it but part of the solution is there as well and I think that is a good point that is not a good point that I'm thinking now this is where I have planned to end right to close and see what you want to take from what I said and close at this point and say all the best thank you thank you very much sir for those inputs